ඒක ඇත්ත. ඒත් ඔව් ඒක ඇත්ත. ඒත් කියලා මෙයා කියනවා. Yes, it's true. But yes, it's true. But come. I will look after your expenses. Come. I will look after your expenses. එන්න මම ඔයාගේ වියදම් බලා ගන්නවා. එන්න මම ඔයාගේ වියදම් බලා ගන්නවා. ඒව ගණන් ගන්න එපා. එන්න මම ඔයාගේ වියදම් බලා ගන්නම්. දැන් ඔයාට වියදම ගැන කතා කරන්න ඕන වාක්‍ය දෙකක් මම මෙතන කිව්වා. පළ ඉස්සෙල්ලාම මම කිව්වා I will stand for you. ඒ කියන්නේ මම ඔයාට වියදම් කරන්නම්. මේ දැන් කිව්වා මම I will look after your expenses. I will look after your expenses කියලා කියන්නේ look after කියලා කියන්නේ බලා ගන්නවා. expenses කියන්නේ වියදම්. expenses කියන්නේ වියදම්. I will look after your expenses. මම ඔයාගේ වියදම් බලා ගන්නවා. මගේ ළඟ සල්ලි ටිකක් තියෙනවා හැබැයි. ඇති වෙයිද දන්නේ නැහැ. I also have some money. සමහර විට ඒ තියෙන මුදල ඇති වේද මදි වේද දන්නේ නැහැ නේ. ඒක තමයි මෙයා ගිහලා පර්ස් එක ගේන්න හැදුවේ. ඒ වුණාට යාළුවා කිව්වනේ ඒක බලා ගන්නම් කියලා. ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. I also have some money. some money කියලා මුදල් ටිකක්. some money මුදල් ටිකක්.